සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවෝ ඔක්කොම SL RAMIKA IT academy එක වෙතට. හරි, අපි එනම් වීඩියෝ එකට යමු. මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද හරියටම YouTube channel එකක් හදන විදිය. ඒ කියන්නේ 2022 ක්‍රමයට අනුව කොහොමද හරියටම YouTube channel එකක් කරන්න කියලා. හරි, අපි වැඩි කතා නොකර එනම් වීඩියෝ එකට යමු. ඔයාලා ලැප් එකෙන් කරනවා නම් Google Chrome app එක open කරගන්න ඕන. ඊළඟට ෆෝන් එකෙන් කරනවා නම් මෙන්න මේ ඉරි තුනක් තියෙන්නේ. අන්න එතනින් desktop site කරගන්න ඕන. හරි, දැන් ඊට පස්සේ YouTube click කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙතන sign in කරගන්න කියලා තියෙවි. ඔයාලා sign in කරගන්න Google account එකක් හදාගෙන ඒ ටික නම් කියලා දෙන්න වෙන්නේ. ඊට පස්සේ ඔයාලට වෙන මෙතන පින්තූරයක් තියෙනවනේ. අන්න එතන තියෙනවා. එතනින් YouTube Studio වලට යන්න ඕන. ඔයාලා ෆෝන් එකේ YouTube Studio කියලා app එක download කරලා තියෙනවා නම් ඒ app එක install කරලා තමයි මේකට එක් කරන්න වෙන්නේ. So ඔයාලට පේනවා මෙතන setting එකක් තියෙනවා. අන්න ඒක click කරන්න ඕන. ඊළඟට මේක මෙහෙම තියෙන්න හරින්න. ඊළඟට channel වලට ගිහිල්ලා මෙතන ශ්‍රී ලංකා දාගන්න. ඊළඟට keyword ටිකක් ගහගන්න ඕන. මේවා ගහගන්න ඕන. ඊළඟට වෙන මේ setting වලට ඒක එහෙම තියෙනවා. ඊට පස්සේ වෙන මේක no set වෙන මේක දෙවෙනි එකට දාගන්න. ඊට පස්සේ ඔයාලට thumbnail එකක් add කරගන්න ඕන නම් ඔයාලා මෙන්න මේ තුන්වෙනි එක ගිහිල්ලා මෙන්න මෙතන ඒක නෙමෙයි මෙන්න මේක enable කරගන්න ඕන. phone number එක දීලා verified කරගන්න ඕන YouTube channel එක. ඊට පස්සේ එන code එක ගහලා ඒ code එකෙන් code එක කොහොම හරි ගහලා ඊට පස්සේ ඒ code එකෙන් තමයි thumbnail එක code එක හරි ඊට පස්සේ verified වෙනවා. ඊට පස්සේ අපිට thumbnail edit කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා යට ගියාම monetization කියලා එකක් ඇති. ඔයාගේ මේව සම්පූර්ණ කරගත්තයින් පස්සේ ඔයාලට message එකක් එන විදිහට මෙතන select කරලා තියාගන්න. ඊට පස්සේ ඔයාලට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න ඕන නම් මෙන්න මෙතන තියෙනවා. ඊට පස්සේ upload video හරි go to live හරි create short එකක් හරි අප්ලෝඩ් කරන්න පුළුවන්. මොන වීඩියෝ හරි මොකක් හරි අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාලට thumbnail දාන විදිය, tags දාන විදිය ඔක්කොම වීඩියෝස් එව්වා. ඒ වගේම කොහොමද හරියටම වීඩියෝ අප්ලෝඩ් කරන්නේ කියලා මම පෙන්නන්නම්. මම දැන් මගේ වෙන මේක තෝරගන්නවා. next දීලා ඊපස්සේ short create title එකක් දාගන්න ඕන අපි. ළඟට description එකක් දාගන්න ඕන. ළඟට මේක private දාන්න. ඊට පස්සේ තමයි අපි මේ thumbnail එකක් add කරලා තමයි ඊට පස්සේ අපි දාන්නේ. ඊට පස්සේ මෙන්න මේක තමයි no made for kids නුයි don't my videos for views our 18 වයස අවුරුදු 18ට වැඩි අයට කියලා දාන්නේ දෙකක්. ඊට පස්සේ ලොකේෂන් එකක් ඕන නම් දාගන්න ශ්‍රී ලංකා කියලා. ඊට පස්සේ ප්ලේලිස්ට් එකක් හදන විදිහ මම ඔයාලට වීඩියෝ එකකින් අරන් එන්න. කොහොමද ලැප් එකකින් වගේම ෆෝන් එකකින් ප්ලේලිස්ට් එකක් හදන විදිය. හරි guys, ඔයාලා ඉගෙන ගත්තනේ කොහොමද කරන්නේ කියලා. SL academy SL RAMIKA IT academy එකෙන් ඔයාලට හැමදාමත් මේ වීඩියෝ ගන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න. යාළුවන්ට ඕන share කරන්න. ඕනම් comment එකක් දාන්න. මම ඒකට reply එකක් දානවා. ඒ වගේම ඔයාලට ඕන නම් like එකක් ගහගෙන යන්න. ඔයාලට like එකක් ගන්නවා ඔයාලා comment එකටම.